Hi guys. ඔන්න අද අපි යනවා Elle Rock. වෙන්න තියෙන Elle Rock view point එක. පල්ලෙහාට චුට්ටක් කරේ කකුල් ලිස්සුවොත්. ඔන්න ඉතින් කිතැල්ලැල්ල ස්ටේෂන් එකේ ඉඳලා බණ්ඩාරල පැත්තට ආපුවම තියෙනවා Elle Rock වලට හැන්න පාර. ඉතින් මෙතන අඳුර ගන්න ඔයගොල්ලෝ පෙනෙයිද දන්නේ. මෙන්න එහෙම අඹ ගහක් තියෙනවා. එතනින් වම් පැත්තට මෙන්න මේ වගේ පොඩි අඩිපාරක් තියෙනවා. ආන්ගේ අඩිපාර දිගේ තමයි යන්න ඕනේ. ඉතින් ඔයගලන්ට හොයාගන්න පුළුවන් මේ වතුර සද්දයක් මෙතන පොඩි දිය පාරක් තියෙනවා. ඒකේ සද්ද යනවා. අනේ පාර දිගේ තමයි යන්න ඕනේ. දැන් මේ ඉස්සරහටදී පාලමක් හම්බ වෙනවා. ඒ පාලමේ දිගේ ගිහිපුවාම පාලම ඉවරෙච්ච ගමන්ම තියෙනවා උඩට පොඩි අඩිපාරක්. ආන්ගේ පාර තමයි යන්න ඕනේ. ඉතින් මෙතන කියන්නේ බේසන් වල කියලා. ඕගලන්ට ඕන මෙතන නාන්න පුළුවන්. ඔන්න එහෙනම් අපේ හයික් එක පටන් ගන්න යන්නේ දැන්. නගිමු. අපි නැන්දගෙන කමනේ නැන්ද කිව්වා පැයක් විතරයි කියලා උඩට නගින්න බලමු. අද අපි ගොඩ දවසකින් බයික් එකේ ආවේ. නේ? යාපනයේ ට්‍රිප් එකෙන් පස්සේ අපි බයික් එකේ ආවමයි ට්‍රිප් එක. මෙන්න මේ වගේ ගල් තලාවක් උඩින් ආවේ නගින්න තියෙන්නේ. ඔනේ දැන් වෙලාව 9:16යි. අපි බලමු උඩට යද්දි කී වෙයිද කියලා. අන්න අපි තාම ඇවිදගෙන යනවා. තාම කන්ද පටන් ගත්තේ නැහැ. දැන් මේ ඇවිදගෙන යනවා. ඉතින් පාර හොයාගන්න අමාරුවක් නැහැ. අපි අංක ගන්න ඉස්සරහට. ඉතින් ඔයගොල්ලෝ දැකලා තියෙනවද හන ගහ? මේ තියෙන්නේ හන ගහ. කෙරටාති. එන්න නගලා. මේකෙන් ආවනේ. අන්න ඉස්සරහින් පේනවා කඩයක් තියෙනවා. කොහමද අපි මේ දැන් try එක දෙන්නේ? මැස්සර කලින් Elle Rock වලට නැගලා අපෝ බහින්න. ගොඩක් දීලායිද? චුට්ටක් යන්න තියෙනවා. ඔන්න guys Elle Rock වල ටිකට් ගන්නවා කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. මීට කලින් නම් ගත්තේ නැහැ. දැන් ගන්නවා කියලා බෝඩ් එකක් ගහලා තියෙන බලමු කොතනින්ද දැන් ටිකට් ගන්න ඕනි. මෙහෙරේ අංගපාත පේන්න නැහැ. මොකද දැන් අපි කන්ද පාමුලේ ඉන්නේ. දැන් අපි කන්ද නගින්න පටන් ගන්න යන්නේ. චුට්ටක් මහන්සිනේ. දැන් ඕනේ. වාහනේ ගිහිල්ලා හුරු නෑ දැන් පයින් යන්න. හරියට මේටයි පොඩි දුරටත් එක්ක බයික් එක යනවා. ඒකින්ද දැන් අර පයින් යන්න ගත්ත ගම මහන්සි වගේ. අපි අරංගල ගියා. අරංගල හයික් එකෙන් පස්සේ අපි මේ හයික් එකක් යනවාමයි දැන්. ෆිට්නස් බහලා. මෙන්න මේ වගේ ඉස්සරහට ආපුවම මානම් පඳුරු වලින් වටවිච්ච චූටි කැලෑම් මැදෙන් තමයි යන්න තියෙන්නේ. ඔන්න ඉතින් ඒ මානම් කැලේ ඉවරනාට පස්සේ මෙන්න මේ වගේ ලස්සන ගස් තියෙන කැලෑම් මැදෙන් තමයි දැන් අපිට ආය යන්න තියෙන්නේ. මේ පැත්තෙන් යන්න පුළුවන්. මේ පැත්තෙන් යන්න පුළුවන්. අපි මෙතෙන් උඩට ගිහිල්ලා යමු. මොකද මේ පැත්තෙන් චුට්ටක් බෑගමු වැඩි. පොඩ්ඩක් හරි කකුල් ඉස්සුවොත් පල්ලෙහාටයි රෝල් වෙලා. අපි යන්නේ මේ පාරේ. යන්න. රෝල් නෝ දෙන්නම රෝල් වෙනවනේ. යා. ඔම්මෝ කියන්න තේරෙන්නේ නැහැ මෙතන ලස්සන. පාට්ට ලස්සනයි ඈ. මේ බලන්න. මාර බෑගුමක් තියෙන පල්ලෙහාට චුට්ටක් කරේ කකුල් ලිස්සුවොත් රෝල් වෙලා පල්ලෙහාට යනවා. ඔව් වැස්සයි ඒවා මේවා ඉන්න මේ සෝදගෙන ගල් විතර ඉතුරු වෙලා තියෙනවා. අවුව තියෙනවා බලමු මේ වහිත් දන්නේ නැහැ.
කන්දේ මුදුනට ආවා. දැන් මෙතනින් පල්ලයට බහැලා අන්න අර කන්දේ මුදුන තමයි Elle Rock තියෙන්නේ. එතන තමයි අපි යන්න ඕනේ. මොන බලන්නේ කන්දේ දකුණු පැත්තේ view එක මේක. ඒ වගේම වම් පැත්තේ view එක මේක. අම්මෝ පිස්සු හැද නෑ මෙතනට ආවම. මෙතන මේ ඔයගලන්ට ඉස්සරහින් පේන්නේ මේ ලිටල් ලඩන්ස් පීක්. මෙතන උඩ තියෙන්නේ Elle Rock. අපි යන්න දැන් යන්න. ඉන්න රිද්මි පටන් ගත්තා පෙරමුණ අරගෙන මාව දිරිමත් කරගෙන බලමු කොච්චර වෙලාවක් ඉස්සරහින් යයිද කියලා. ඔට්ටුවක් දාලා තියෙන්නේ මේ මාව එක්කගෙන Elle Rock එකට යනවා කියලාද. තැඹිලි ගෙඩි දෙකක් කරන් දෙනවා කිව්වා මට. මේ මාව එක හුස්මටම Elle Rock එක්කන් ගියා. ඉතින් මේ විදිහට ගල් මුල් උඩින් තමයි නගින්න තියෙන්නේ. ඕගලන්ට ඇහෙනවද දන්නේ නැහැ සද්දේ. මේ ගස් වලට හුලං වැදිලා අම්මෝ පට්ට සනීපයි. යා කියලා කට ගන්න හම්බුන්නේ නෑ ටිකක් පසුගාමී වුණා. මුර්ගන් බා ටිකක් ආවා. මේ ටිකට වැඩිනේ. මොනවද වැඩි? කැලේ තමයි වැඩි. අම්මා. වල් කෝටු එනවා. අම්මා. කොච්චර මහන්සි තිබ්බත් අර මේ උලන් වදින හින්දා ලොකු අමාරුවක් දැනෙන්නේ නැහැ එකට. මෙන්න මරු මාතල්නේ. වතුර පාරම් මැද යන්න තියෙන කියන්නකෝ. මේ වතුර පාරම් මැද යන්න තියෙන්නේ. මේ යන පාරේ වතුර නන. Vamos. Oiga, lurin para la මෙතන ඉවරට යන්න පුළුවන් පාරක් තියෙනවා. ඒ තමයි දන්නේ නැති පාරවල යන්න ඕනේ මේ තියෙන පාරෙම අපි යන්න. ඉතින් ඉස්සරහට ආවට පස්සේ මේ වගේ පොඩි ගල් ගෙඩියක් උඩින් තමයි පාර වැටලා තියෙන්නේ. මම දැන් ආයෙත් මිස්සර වුණා. දැන් ආයෙ අර වල් කැලේ ඉදුණාට පස්සේ අපෝ ගල් මුල් ටිකක් තියෙනවා. ටික උඩින් තමයි දැන් ආයෙ යන්න තියෙන්නේ. Hah? Apa kian? පොඩ්ඩක් ඉන්න. එක දිගට නගින්න බෑ. ගොඩ දවසකින් හයික් එකක් යන හින්දා වට්ටමානදී. දැන් අර පල්ලේ තිබ්බ පුලම් පාරක් නැති වුණා මෙතනට. අපිට වතුර චුට්ටුවක් දීලා අපෝ යන්න පටන් ගත්තා.
මෙතන කකුල මේ ටික නම් පොඩ්ඩක් ලිස්සනවා. අර රතු පස්සකින් තියෙන්නේ මේ ඒවා චුට්ටක් ලිස්සනවා. අන්නතන උඩින් පේනවා කඩවල් දෙකක්. අපි බලමුකෝ එතන ගිහිල්ලා බොන්න මරක් තිබුණොත් බීලා යමු. ඉබයිද හරියට මහන්සියලා මෙතන බංගුව තියෙද්දි ගලක් උඩ ඉඳගෙන ඉන්නවා. එන්න. දැන් ඔව් එන්න රොටියක් දෙන්න. ඊගත් රොටියක්. දැන් අපි පොඩ්ඩක් නැවතුණා මෙතන රොටියක් කන්නනේ. රොටියක් කොහොමද? තව චුට්ටයිද? ඔව්. තව චුට්ටයි. අපි රොටිය කන්නේ. රොටියක් කමු. ඉන්න අපේ රොටිය. හයිම රසයි. මගේ රොටිය දිනවත් දැන් කන්න යන්න. රොටියයි ප්ලේන් ටියයි. අනේ ප්ලේන් ටියයි රොටියයි. හා මේ ජීවිතේ විඳිනවා. පට්ට අර මේ මාංශයලා ඇවිල්ලා චුට්ට මෙතන මාංශයෙන් නවතිලා රොටියක් කාලා ප්ලේන් ටියක් බෝ. පට්ටම කොල්ලි. ඔන්න අපි දැන් මේ කඩෙන් තේ එක බීලා ආපහු ගමන පටන් ගත්තා. මණ්ඩික් මණ්ඩයන් දැන් අපි තව චුට්ට දුරයි තියෙන්නේ නගින්න. දැන් ගලාව 10:28. දැනටම පැයකට වැඩි අපිට ගියා. මේ මම හිතන්නේ අපිට හරියට නැග්ගනම් පැයෙන් යන්න පුළුවන්. අපි ෆොටෝස් ගන්න නැවතිලා වීඩියෝ කරන්න නැවතිලා හතන කඩේ තේ බොන්න නැවතිලා හතියරින්න. ඔව් හතියරින්න නැවති ඉතින් තමයි මෙච්චරලා ගියේ. තව චුට්ටි දුරයි තියෙන්නේ. විනාඩි 5කින් අපි එතන. ඉතින් ඔන්න එන කට්ටියට හරියට පැයකින් නගින්න පුළුවන්. බය නැතුව එන්න පුළුවන්. උඩගෙන යන්න බැරිද? මුලින් කිව්වේ කොහමද? දැන් කොහමද? මෙතනින් කන්ද ඉවරද? ඉවරයි. ආවා. ඔන්න ඉතින් මෙතනත් ගහලා තියෙන බෝඩ් එකක් මේ ටිකට් ගන්න කියලා. අබානු ටිකට් කවුන්ටර් එක ඉස්සරහද කොහෙද තියෙන්නේ? ඔම්මේ කුලම් පාර. ඉපයි. ඉන්න මෙතනින් පේනවා Elle Rock එකේ view point එක. ඔම්මේ මාර සැහැල්ලුවක් දෙන්න මෙතන නවට පස්සේ. මෙයාගේ මහන්සිය දැන් කො? අනේ මහන්සිය නැති වුණානේ. අපි දැන් යන් යනවා. ඔන්න ඉතින් රුපියල් 70ක ටිකට් එකක් ගන්න ඕනේ මෙතනට යන ලෝකල්ස්ලා. මේ ටිකට් කවුන්ටර් එක ලස්සන වල ගෙදරක් අය ලස්සන හදලා. මෙන්න බෝඩ් එකක් ගහලා තියෙන යනකොට. වෙන්න තියෙනවා Elle Rock view point එක. ඔන්න බලන්න මෙතන පල්ලම කොහොමද කියලා.
ඉතින් ඕගොල්ලන් මෙතනටම බලා ගන්න පුළුවන්. පල්ලෙහෙන් පෙන්නේ Elle ටවුන් එක. මේ ඉස්සරහින් පෙන්නේ ලිටල් ඇඩම්ස් පීක්. ඒ වගේම මෙතනින් පල්ලෙහා තියෙන්නේ Elle වැල්ලවාවේ පාර. මේ පැත්තේ තියෙනවා රාවණ ඇල්ල. අපිට තව view point එකක් තියෙනවා මෙතනින් මේ පාරේ ගියපුවාම රාවණ ඇල්ල බලන view point එකක් තියෙනවා. අපි දැන් එතනට මෙතන යන්න ඉතින් ඉතින් මාර ලස්සනයි මෙතන. උන් ගයිස් දැන් මෙතන view point එක බලලා අපි යනවා දැන් ඉස්සරහ තියෙනවා තව view point එකක්. රාවණ ඇල්ල පේන එක. අපි යනවා දැන් එතනට. අපි යනවා එතනට. මේ දේ view point එකේ මේ ටිකට් කවුන්ටර් එකටම එහා පැත්තේ මොන විතර බෝඩ් එකකුත් ගහලා තියෙනවා. ඉතින් අපි දැන් යමු මේ view point එකට. මේ බලන්න මේ view එක පිස්සු හැදෙනවා දැක්කම. ආයෙ වතුර පාරක් තියෙනවා. මේ මෙතන විස්සනවා. මෙතන පොඩි ගුහාවක් තියෙනවා. අන්නේ ගුහාවට ඉස්සර තමයි view point එක තියෙන්නේ. බලන්න මෙතන ලස්සන. මෙන්න මෙතන මේ පේන්නේ රාවණ ඇල්ල. ඔන්න ඉතින් මෙතන view point එකේ ලස්සනක් බලලා අපි දැන් ආපහු යනවා උඩට. පොඩි වැස්සක් එන්න අහස දුරු කරනවා වගේ. අපි බලමු වැස්සට කලින් කොහොම හරි පල්ලයට බෑ ගන්න ඕනේ අපා. බලමු ඉස්සර මොකද එන්නේ කියලා. ඔන්න ඉතින් තවත් ගමනක අවසාන කොටසට තමයි ඇවිල්ලා ඉන්නේ. ඔව් එහෙනම් ඉතින් දැන් vlog එක ඉවර කරන්නත් වෙලාව හරිනේ. ඔව් දැන් ඉතින් ඔයගලන්ට පේනවා ලස්සන තැන් දෙකක් Elle Rock වල තියෙන. ඉතින් අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් අපි ගිහිල්ලා එන්න. ඔව් ඉතින් වෙනද වගේ මතක් කරනවා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම අපේ TikTok එක තියෙනවා. ඔයාලට follow කරන්න පුළුවන්. ලස්සන videos බලන්න පුළුවන්. ඒ වගේම Facebook page එක තියෙනවා, Instagram page එක තියෙනවා. ඒවට ගිහිල්ලා like කරන්න. ඒ වගේම follow කරන්න. ඒ වගේනුත් අලුත් videos දානවා, photos දානවා. ඔයාලට බලන්න පුළුවන්. ඒ ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් අපි ගිහිල්ලා එන්න. Bye.